ගණිතයට අකමැති වෙන්න, ඒ වගේම ගණිතය එපා වෙන්න ප්‍රධානම හේතුවක් වෙන්න පුළුවන් සමහරෙක්ට මේ චක්කරේ බැරි එක. එතකොට ඔයාට චක්කරේ පට්ටම පට්ට ලේසි ක්‍රමයකට අපි මේ චක්කරේ සම්පූර්ණ චක්කරේම ඉගෙන ගමුද? එහෙනම් අද පළවෙනි දවස. අද මං ඔයාට කියලා දෙනවා කොටු නමයෙන් කොහොමද තුන් වරක් සුපිරියටම ගොඩ දාගන්නේ කියලා. ඔයා මුලින්ම කරන්න ඕන දේ තමයි මේ වගේ කොටු නමයක් ගහගන්නවා. ඊට පස්සේ දාගෙන යනවා 1 2 3, ආයෙ මෙතන 4 5 6, ආයෙ මෙතන 7 8 9 බිංදුව දාන මෙන්න මේ හරිය. හරිද? ඊට පස්සේ කරන්න තියෙන්නේ මේ පේළිය බිංදු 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 බිංදු, මේගොල්ලෝ 1 1 1 1, මෙයා 2 2 2 2, මෙයා දෙකට පස්සේ තුනනේ, අනේ තුන. එහෙනම් අපිට එනවා තුන් වරක් 1 3යි, තුන් වරක් 2 6යි, තුන් වරක් 3 9යි. ඔය විදියට තුන් වරක් 10 වෙනකන් පට්ටම පට්ට ලේසි ක්‍රමයකට අපිට ගන්න පුළුවන්.